साधु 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 समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्स सुनन्तु संगमुक्खदम् धम्मश्रवण कालो अयं भदन्ता धम्मश्रवण कालो अयं भदन्ता धम्मश्रवण कालो अयं भदन्ता सुविशुद्ध शीलेषु सिन्धूपमस्स समाधि धम्मेषु पठवी समस्स अनंत ज्ञानेषु गगनोपमस्स नमामि शिरसा श्रीगौतमस्स साधु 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 नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स पूजनीय महा संඝරත්නයෙන් අවසරයි ආදරණීය දූල පුතාල ඇතුළු ශ්‍රද්ධාවන්ත පින්වත් හැමදෙනාටම තෙරුවන් වහන්සේලාගේ අනන්ත ආශිර්වාද බලයෙන් සියලු කායික මානසික සැනසෙල්ල වේවා කියලා හිමිදිරි උදෑසන මම පළමු කොට ආශිර්වාද කරනවා ප්‍රාර්ථනා කරනවා මේ මොහොතේ පටන් ටික වේලාවක් මිහිරි අමා බණපදයකින් මම ආමන්ත්‍රණය කරන්නට බලාපොරොත්තු වෙනවා ආදරණීය දරුවනි අද මේ උතුම් බණපදයේ තුලින් මා කියා දෙන්නේ අපි නිතර දෙවේලේ භාවිත කරන නිතර දෙවේලේ කතා කරන වචනය පිළිබඳව වචනය කියන්නේ දරුවනි අපේ මේ ජීවිතය යහපතට පමුණවන්නත් පුළුවන් වන අයහපතට පමුණවන්නත් පුළුවන් වන දෙයක් තමයි වචනය කියලා කියන්නේ. එනිසා මේ අපි කතා කරන වචන සංවර වචන බවට පත් කර ගන්නට ඕන. අපි කතා කරන වචනයක් පාසා දරුවනි සංසාරේ කර්ම ශක්තියක් ගොඩ නැගෙනවා. එතකොට මේ කතා කරන වචනවලට අපේ ජීවිතය සුගතියට රැගෙන යන්නත් පුළුවන් අපේ ජීවිතය දුගතියට රැගෙන යන්නත් පුළුවන්. එනිසා මේ කතා කරන වචන අපි භාග්‍යවතුන් වහන්සේගේ ධර්මයේ තුල තෝරා බේරාගෙන මනසේ යහපත් වචනසේ කතා කරන්න ඉගෙන ගන්නට ඕන. බුදුරජාණන් වහන්සේගේ වචන දරුවනි කාගෙත් ජීවිතයක් සනසන හදවත ගැඹුරින්ම ස්පර්ශ කරන වචන තමයි බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළේ. බුදුරජාණන් වහන්සේගේ සිරිමුව මඩලින් දේශනා කොට වදාළ ඒ උතුම් මිහිරි වචනයක් අහන්න ලැබෙනවා කියන්නේ ඒක සංසාරේ රැගෙන ආපු මහා පුණ්‍ය ශක්තියක ආනිසංස වාරයක්. එනිසා දරුවනි දැන් අපිට මේ කාලයේ බුදුරජාණන් වහන්සේ දකින්න ලැබුණේ නැහැ. බුදුරජාණන් වහන්සේගේ ඒ අෂ්ටාංග සමන්වාගත බ්‍රහ්මස්වර මාධූර්ය අපිට අසන්න ලැබෙන්නේ නැහැ. එනිසා ඒ වුණත් අපට ඒ බුදුරජාණන් වහන්සේගේ ජීවිතය තුලින් विद्यमान කරලා පෙන්නපු ඒ බුදුරජාණන් වහන්සේ අපට දේශනා කොට වදාළ ඒ උතුම් ධර්මයේ අපට අහන්න අවස්ථාව ලැබිලා තියෙනවා. එනිසා මේ ධර්මයේ කියා දෙන්නේ ජීවිතයට ගලප ගන්න. එනිසා මේ ඇහෙන බණපදයක් ගානේ මනසේ ජීවිතයට ගලපගෙන ඒක ජීවිතයේ හදවතේ ගැඹුරුම තැන සටහන් කරගෙන මේ කියා දෙන දේවල් ජීවිතය තුළ ක්‍රියාත්මක කරන්නට ඕන. පටිපත්ති ගරුක ජීවිතයක් ඇති කර ගැනීම ඔබේ වගකීම. එනිසා බුදුරජාණන් වහන්සේ දේශනා කළා මහණෙනි වාචාය සංවරෝ සාධු
මේ වචනේ සංවර කර ගැනීම ඊ타ත්ම යහපත්ය කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාලා. මම මේ ආදරණීය දරුවන්ට බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළ එක්තරා කෙටි බණ පදයක් කියා දෙන්නම්. බුදුරජාණන් වහන්සේගේ කාලේ හිටිය පින්වතුනි මොග්ගල්ලාන ඒ වගේම ලක්ඛණ කියලා මහා රහතන් වහන්සේලා දෙනමක්. අපි කවුරුත් අහලා තියෙනවා, ඉගෙනගෙන තියෙනවා. මුගලන් මහා රහතන් වහන්සේ කියන්නේ මේ සම්බුද්ධ ශාසනය තුල ඉරිදිවන්ත උතුමන් වහන්සේලා අතරින් අග්‍රස්ථානය ලැබූ උතුමන් වහන්සේ. ඒ වගේම බුදුරජාණන් වහන්සේගේ වාම ශ්‍රාවකයන් වහන්සේ මුගලන් මහා රහතන් වහන්සේ. දවසක් දා ඔය මුගලන් මහා රහතන් වහන්සේ ලක්ඛණ මහා රහතන් වහන්සේ ශ්‍රාවස්තිපුර පිණ්ඩපාතේ වඩිනකොට ඒ මුගලන් මහා රහතන් වහන්සේ ගිජ්ජකූට පර්වතයේ අසලින් ගමන් කරනකොට මේ ශ්‍රාවස්තිපුර අහස දිහා බලලා මුගලන් මහා රහතන් වහන්සේ සිනහවක් පහල කළා. ඉතින් මේ සිනහ පහල කළ ආකාරය ලක්ඛණ ස්වාමීන් වහන්සේ දැක්කා. ලක්ඛණ ස්වාමීන් වහන්සේ දැකලා අසා සිටියා, මොග්ගල්ලාණන් වහන්සේ කුමක් නිසාද ස්වාමීනි ඔබ වහන්සේ සිනහ පහල කළේ? දැන් සාමාන්‍යයෙන් පින්වතුනි රහතන් වහන්සේලා අස්ථානයේ සිනහ පහල කරන්නේ නැහැ. අපි වගේ රහතන් වහන්සේලා ඕනෑ වෙලාවටයි එපා වෙලාවටයි සිනහ පහල කරන්නේ නැහැ. පෘථග්ජන උදවිය තමයි එක වෙලාවට එක ආකාරයෙන් සිනහ පහල කරන්නේ. ඉතින් අර ලක්ඛණ ස්වාමින් වහන්සේ අසා සිටියා, මොග්ගල්ලාණන් වහන්සේ කුමක් නිසාද ඔබ වහන්සේ සිනහ පහල කළේ? හේතුව කුමක්ද? ඒ වෙලාවේදී මුගලන් මහා රහතන් වහන්සේ ප්‍රකාශ කළා, "එවත්නි ලක්ඛණ, ඔය ප්‍රශ්නේ ඔබ මගෙන් දැම්ම විමසන්න එපා. ඔය ප්‍රශ්නේ ඔබ බුදුරජාණන් වහන්සේ ළඟින් අවස්ථාවක ධම්සභා මණ්ඩපයේදී මගෙන් විමසන්න. අන්න එතකොට මම ඔබට ওই ප්‍රශ්නයට පිළිතුරු ලබා දෙන්නම්" කියලා මුගලන් මහා රහතන් වහන්සේ ප්‍රකාශ කළා. ඉතින් දැන් මේ මුගලන් මහා රහතන් වහන්සේ ලක්ඛණ රහතන් වහන්සේ පිණ්ඩපාතකෙස අවසන් කරලා දානේ වළඳලා හවස් යාමේ බුදුරජාණන් වහන්සේ භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකා කියන මේ සිව්වණක් පිරිසට ඒ ධර්මයේ දේශනා කරන ධම්සභා මණ්ඩපයට වැඩම කරන්නට යෙදුණා. ඉතින් මේ මොහොතේදී එළඹිච්ච අවස්ථාව තුළ අර ලක්ඛණ ස්වාමීන් වහන්සේ මුගලන් මහා රහතන් වහන්සේගෙන් අසා සිටියා, "ස්වාමීනි, ඔබ වහන්සේ උදෑසන කාලේ සිනහවක් පහල කළා. ඒ සිනහව පහල කිරීම සඳහා හේතුව කුමක්ද? මා දැනගන්න කැමැතියි." ඉතින් මේ මොහොතේදී මුගලන් මහා රහතන් වහන්සේ ප්‍රකාශ කළා, "එවත්නි ලක්ඛණයන් වහන්සේ, මං ඒ මොහොතේ බොහෝම අරුම පුදුම සිද්ධියක් දැක්කා. ඒ සිද්ධිය තමයි පින්වතුනි මුගලන් මහා රහතන් වහන්සේ දැකලා තියෙනවා. ඒ අහසේ දුක් විඳින විශාල පිඹුරෙක්. ඒ පිඹුරාගේ මුහුණ මිනිසෙක්ගේ වගේ. මේ පිඹුරාගේ මුහුණෙන් එක්තරා ගින්නක් හටගන්නවා. ඒ හටගන්න ගින්න ඒ පිඹුරාගේ මුළු ශරීරයම දවාගෙන ගිහිල්ලා නඟුට ළඟින් අවසන් වෙනවා. ඒ වගේම තවත් ඒ පිඹුරාගේ මේ ශරීරය දැවෙනවා. ඒ වගේම ඒ පිඹුරා අනුභව කරන්න, මරණයටපත් කරන්න, ඒ මස් කෑලි ඉරාගෙන කන්න ගිජුලිහිනියන්, උකුස්සන් ආදී ඒ පක්ෂීන් මේ හඹාගෙන එනවා. ඉතින් ඔන්න ඔය සිද්ධිය තමයි මම මේ මොහොතේදී දැකලා සිනහ පහල කළේ. ඉතින් ওই ප්‍රකාශය කළාට පස්සේ ඒ මොහොතේ බුදුරජාණන් වහන්සේ සිරිමුව මඩල විවර කළා. බුදුරජාණන් වහන්සේ සිරිමුව මඩල විවර කරලා දේශනා කරනවා, "එවත්නි මොග්ගල්ලාන, මමත් ඔය සිදුවීම ඔය විදිහටම දවසක් දා දැක්කා. මං හැබැයි ඒ සිදුවීම දැක්කා කියලා කාටවත් කියන්න ගියේ නැහැ. ඒකට හේතුව තමයි දරුවනි, සාමාන්‍යයෙන් බුදුරජාණන් වහන්සේ යමක් දේශනා කරනකොට ඒ දේශනා කරන දෙය යම් කෙනෙක් පිළිගත්තේ නැත්නම් ඒ නොපිළිගන්නා භාවය නිසා ඔහුට මහා අනර්ථයක් සිද්ධ වෙනවා. සාමාන්‍යයෙන් අදටත් ඔය ඉන්නේ උදවිය තමන්ගේ ජීවිතයට යම් දෙයක් වෙනකම්, ඒක තමන්ගේම ඇහැට පේනකම් ඒ දේ විශ්වාස කරන්නේ නැති උද්දච්චයෙන්, මාන්නයෙන් ඒ අමුතු පහේ ගති තියෙන මිනිසුන් අදත් මේ ලෝකේ ජීවත් වෙනවා. එදත් ඒ කාලේ ඒ මිනිසුන් ඒ විදිහට ජීවත් වුණා. ඉතින් බුදුරජාණන් වහන්සේ දේශනා කළා, "එදා මං ඒ කාරණේ කාටවත් දැන්නුවේ නැහැ. කවුරු හරි නොපිළිගත්තොත් ඒක ඒ කෙනාට අනර්ථයක්. ඒ නිසා දැන් මේ ඉරිදිවන්තයන් අතර අග්‍ර ශ්‍රාවක භාවයට පත්වෙච්ච
මොග්ගල්ලාණන් වහන්සේ ඒ කාරණේ දැකලා තියෙනවා. ඒ නිසා මට සාක්ෂියක් තියෙනවා. මම මේ මොහොතේදී ඒ කාරණය විවරණයට පත් කරනවා කියලා බුදුරජාණන් වහන්සේ අතීත කතාවක් දේශනා කොට වදාලා. ඉතින් ඒ මොහොතේදී භාග්‍යවතුන් වහන්සේ දේශනා කළා මොග්ගල්ලාන ඔය මේ අහසේ දුක් විඳින පිඹුරාගේ කතාව අද පමණක් නෙවෙයි. බොහෝ ඈතකට දිවෙනවා. ওই පිඹුරා ඔය කර්මයේ රැස් කරගන්නේ කාශ්‍යප බුදුරජාණන් වහන්සේගේ කාලේ. මේ භද්‍ර කල්පයේ තුල පින්වතුනි බුදුරජාණන් වහන්සේලා දැනට 4 නමක් පහළ වුණා. කකුසඳ, කෝණාගමන, කාශ්‍යප. දැන් අනාගතේ මහා මෛත්‍රී බෝසතාණන් වහන්සේ පහළ වෙලා ධර්ම චක්‍රය ප්‍රවර්තනය කරනවා. භාග්‍යවතුන් වහන්සේ දේශනා කළා කාශ්‍යප බුදුරජාණන් වහන්සේගේ කාලේ ඒ බුදුරජාණන් වහන්සේ නිතර දෙවේලේ ඇසුරු කරපු බුදුරජාණන් වහන්සේට බුද්ධෝපස්ථාන කරපු මහා ශ්‍රද්ධාවෙන් සම්බුද්ධ ශාසනයේ කුසල් දහම් සම්පාදනය කරපු එක්තරා සිටුවරයෙක් හිටියා. මේ සිටුතුමාගේ නම තමයි සුමංගල. ඉතින් මේ සිටුතුමා හැමදාම වගේ උදෑසන කාලේ රාජ උපස්ථානය සඳහා රජමාලිගාවට යනවා තමන්ගේ සේවකයන් සමග. දවසක් මේ සුමංගල සිටුතුමා රාජ උපස්ථානය සඳහා මහ පාරේ ගමන් කරනකොට ඒ සිටුතුමාට දකින්න ලැබුණා එක්තරා පුද්ගලයෙක් ඔළුවේ ඉඳන් පුරවගෙන පැත්තකට වෙලා පාර අයිනේ නිදාගෙන ඉන්නවා. හැබැයි ඔළුවේ ඉඳන් පුරවගෙන හිටියට මේ මිනිසාගේ කකුල් දෙක එළියේ තමයි තිබ්බේ. මේ සිටුතුමා අර තමන්ගේ සේවකයන්ට ප්‍රකාශ කළා ඔබලාට පේනවාද අන්න අර මිනිසා. ඔහුගේ මේ කකුල් දෙක මඩ පාටයි. බොහෝ මේ ජරාව තැවරිලා. එකත් එකට මේ මිනිසා උදෑසන දහවල් කාලේ නිදාගෙන හවස් කාලේ වැඩ කරන කෙනෙක්. ඒකෙන් එතුමා අදහස් කළේ එකත් එකට මේ කෙනා මේ සොරකමේ යන කෙනෙක් රාත්‍රියේ කාලේ. ඉතින් ඔන්න ඒ වචනේ කියලා සාමාන්‍යයෙන් හිතට ආපු වචනේ ඒ මොහොතේදී ප්‍රකාශ කරලා කටමැත දෙවීමක්නේ. ඒ මොහොතේ ප්‍රකාශ කරලා ඒ සුමංගල සිටුවරයා යන්න ගියා. අර නිදාගෙන හිටපු මිනිසා පින්වතුනි නිින්ද ගිහින් නෙවෙයි හිටියේ. ඔහු මේ කතාව අහගෙන හිටියේ. කතාව අහගෙන ඉඳලා අර සිටුතුමා ගියාට පස්සේ මොහු කල්පනා කරනවා මේ සිටුතුමා මට මෙහෙම කිව්වා නේද? මාව විවේචනය කළා නේද? මට සොරෙක් කියලා මිනිසුන් ඉදිරියේ ප්‍රකාශ කළා නේද? මං හොඳ පාඩමක් උගන්වන්නම්. මම සොරාගේ සැටි පෙන්වන්නම් කියලා අර අහක ගියපු වචනේ ඇඟේ වද්ද ගත්තා. මේ මිනිසා කල්පනා කළා මං මේ සුමංගල සිටුතුමාට හොඳ වැඩක් කරන්නම්, හොඳ පාඩමක් උගන්වන්නම් කියලා ඒ මිනිසා කල්පනා කළා. දැන් බලන්න දරුවනේ මේ උතුම් කතාවෙන් අපට හොඳ පාඩමක් ඉගෙන ගන්න පුළුවන්. අපි වචනයක් ප්‍රකාශ කරනකොට හොඳට දෙපාරක් හිතන්න ඕන. සාමාන්‍යයෙන් අපි කියන කතාව අපි අර්ථදායක වශයෙන් කියා දෙන්න පුළුවන්. හැබැයි තව කෙනෙක් ඒක තේරුම් ගන්නේ වෙනත් අර්ථයකින්. සමහර විට අපි කියන වචනයෙන් ඒක නාගේ හිත රිඳිලා අපේ මේ යාළුකම මිත්‍රත්වයේ බිඳලා ගිහිල්ලා ඔහු වැරදියට වටහා ගන්න පුළුවන්. ඒ නිසා බුදුරජාණන් වහන්සේ දේශනා කළා වචනයක් කතා කරනකොට ඊ타ත්ම ප්‍රවේශම් වෙන්න. හොඳම දේ තමයි දරුවනි නිශ්ශබ්දව තමාගේ පාඩුවේ වැඩක් කරගෙන ජීවත් වීම. අර බුදුරජාණන් වහන්සේ ස්වාමින් වහන්සේලාට දේශනා කරන්නේ එක තැනක අරියෝවා තුන්හි භාවෝ ධම්මේවා කතා. මහණෙනි එක්කෝ ධාර්මිෂ්ඨ කතාවක් දස කතාවකින් කාලය ගත කරන්න. ධර්මානුකූල කතාවක් කරන්න. එහෙමත් නැත්නම් ආර්ය තෘෂ්ණිම් බුහත භාවයේ තුල මනසේ පිහිටන්න. තමාගේ පාඩුවේ වැඩක් කරගෙන නිශ්ශබ්දව කර්මස්ථානයක් වඩා ගන්න කියලා ස්වාමීන් වහන්සේලාට දේශනා කොට වදාලා. ඉතින් ඒ නිසා වචනයක් ප්‍රකාශ කරන්න කලින් හොඳට දේවතාවක් අපි කල්පනා කරන්න ඕන. ඒ අපි කතා කරන වචනේ තමාට යහපත්ද, අහන අයට යහපත්ද කියලා ඔන්නෝම කල්පනා කරන්න ඕන. ඉතින් කොහොම හරි අර නිදාගෙන හිටිය පුද්ගලයා මේ කියපු වචනය වැරදි ආකාරයට තමන්ගේ ඇඟේ වද්දාගත්තා. අහ කියන වචනයක්. ඉතින් මොහු කල්පනා කළා කොහොම හරි මං මේ සුමංගල සිටුවරයාගෙන් පලිගන්න ඕන. ඉතින් දැන් මොහු කල්පනා කළා මං කොහොමද මේ සිටුවරයාගෙන් පලිගන්නේ මට කියපු වචනයට. ඔහු හොයලා බැලුවා මේ සුමංගල සිටුතුමාට බොහෝ ධනයක් තියෙනවා. ඒ වගේම අක්කර ගානක කුඹුරු ඉඩම් තියෙනවා. මහා භෝග සම්පත්තියකුත් තියෙනවා. මොහු මොකද කළේ දවසක් දා රාත්‍රී කාලේ ගිහිල්ලා අර සුමංගල සිටුතුමාගේ කුඹුර යායට ගිනි තිබ්බා. අක්කර ගාන පිච්චිලා මහා භෝග හානියක් වුණා. ඒ වගේම තවත් ධන හානි කළා. ආදී වශයෙන් දැන් මේ සිටුතුමාට හානියක් වෙන ආකාරයට සිත පෑරෙන ආකාරයට මෙතුමා වැඩ කටයුතු කළා. ඉතින් කොහොම හරි දැන් මෙහෙම මේ ධන හානි කරලා භෝග හානි කරලා ඒ වගේම ওই සිටුතුමාගේ ගව පට්ටියක් ඉඳලා තියෙනවා. ඒ ගවයන්ගේ කකුල් කපලා වස දීලා
මේ ඝාතනයටපත් කළා. ඉතින් මේ මොහු බැලුවා හැබැයි සිටුතුමාගේ හිතේ කිසිම දුකක් නැහැ. සිටුතුමා වෙනදා වගේම සතුටින් hina වෙලා කාලය ගත කරනවා. දවසක් මේ පුද්ගලයා ඔය සිටුතුමා ළඟින් සේවය කරන එක්තරා සේවකයෙක් ළඟට ගිහිල්ලා අසා සිටියා. ඔබේ මේ සිටුතුමාට බහුගිය දවස්වල කරදර වගේක් සිද්ධ වුණාලු නේද? කොහොමද දැන් සිටුතුමාගේ ප්‍රතිචාර? ඔහු දුකින්ද වාසය කරන්නේ? ඒ මොහොතේදී අර සේවකයා කියා සිටියා, මිත්‍රය, මගේ සිටුවරයා එහෙම ධනහානි වලින්, භෝගහානි වලින් මේ දුකටපත් කරන්න බෑ. ඔහු නිතර දෙවේලේ සතුටෙන් ප්‍රීතියෙන් වාසය කරන්නේ. ඔහුගේ සතුට තියෙන්නේ බුදුරජාණන් වහන්සේ ළඟ, මහා සංඝයා ළඟ. ඔහු බුදුරජාණන් වහන්සේට ගන්ධ කුටියක් පූජා කරලා තියෙනවා. ඒ ගන්ධ කුටිය පූජා කරපු වෙලේ ඉඳන් ඒ කුටිය දිහා බල බලා සාදු සාදු කියලා ඔහු සතුටෙන් තමයි කාලය ගත කරන්නේ. ඉතින් ධනෙ විනාශ වුණා කියලා, භෝග විනාශ වුණා කියලා ඔහු දුකටපත් වන්නේ නැහැ. ඉතින් අර පුද්ගලයා කල්පනා කළා හොඳයි. දැන් මේ මොහුට පොටක් පෑදුනානේ මේ සිටුතුමා මේ දුකටපත් කරන්න. මොහු කල්පනා කළා බුදුරජාණන් වහන්සේ නැති වෙලාවක් බලලා ගිහිල්ලා ඔය ගන්ධ කුටියට ගිනි තියන්න ඕනේ කියලා කල්පනා කළා. ඉතින් මේ පුද්ගලයා මොකද කළේ? බුදුරජාණන් වහන්සේ ගන්ධ කුටියෙන් බැහැරට යන වෙලාවක් බලලා හිමීට ගිහිල්ලා අර ගන්ධ කුටියට ගිනි තිබ්බා. මහා පාපයක් ඒ ශ්‍රද්ධාවෙන් හදලා පූජා කරපු ගන්ධ කුටියකට මේ ගිනි තියන්නේ. ඉතින් කොහොම හරි ගිනි තියලා මේ පුද්ගලයා මාරු වුණා. දැන් අර බුදුරජාණන් වහන්සේ එතනින් වැඩියා. බුදුරජාණන් වහන්සේට කිසිම හානියක් වුණේ නැහැ. මේ ඒ ගමේ හිටිය මිනිසුන්ට මේක ආරංචි වෙලා බොහෝ දෙනෙක් මෙතෙන්ට එකතු වුණා. අර සිටුවරයාට සේවකයෙක් දුවගෙන ගිහින් කිව්වා, සිටුතුමනි, ඔබතුමා හදලා පූජා කරපු කුටියට අන්න කවුරු හරි ගිනි තියලා දැන් ඒක පිච්චිලා අළු වෙලා යනවා. ඉතින් දැන් මේ සිටුතුමත් හනිකට ඇවිල්ලා ඇහුවා, බුදුරජාණන් වහන්සේට කරදරයක් වෙලා නෑ නේද? ඒ වෙලාවේ කිව්වා, ස්වාමීනි, බුදුරජාණන් වහන්සේ බැහැරට වැඩලා හිටියේ, ඒ නිසා බුදුරජාණන් වහන්සේට කරදරයක් නෑ. ඉතින් දැන් මේ සිටුතුමා මෙතෙන්ට වෙලා බලාගෙන ඉන්නවා. හැබැයි සිටුතුමාගේ හිතේ කිසිම දුකක් කනගාටුවක් නෑ. මේ සිටුතුමා අත්පොඩියක් ගහලා hina වුණා. දැන් අර පිරිස ඇහුවා, සිටුතුමනි, මෙච්චර මේ අකරතැබ්බයක් වෙලා ඔබතුමා කොහොමද මේ දුක් වෙන්නේ නැතුව සිනාමුසු මුහුණෙන් කාලය ගත කරන්නේ? ඒ මොහොතේදී ඒ සිටුතුමා ප්‍රකාශ කළා, "ඇවැත්නි මිත්‍රය, මම කල්පනා කර කර හිටියේ බුදුරජාණන් වහන්සේට මීට වැඩිය සුඛෝපභෝගී සුව එළවන ලස්සන මනස්කාන්ත කුටියක් හදලා පූජා කරන්න කොහොමද කියලා තමයි මම කල්පනා කර කර හිටියේ. දැන් මේ කුටියේ තියෙනකොට බුදුරජාණන් වහන්සේට තව කුටියක් හදලා පූජා කරන්න බෑ. මොකද පිළිගනීද දන්නේ බුදුරජාණන් වහන්සේ අප්පිච්චයි. අල්පේච්ඡ ගුණයෙන් මේ සංප්‍රයුක්තයි. ඉතින් ඒ නිසා මම මේ කල්පනා කර කර හිටියේ කොහොමද බුදුරජාණන් වහන්සේට අලුත් කුටියක් හදලා පූජා කරන්නේ කියන කාරණේ ගැන. ඉතින් දැන් මට අලුත් කුටියක් හදලා බුදුරජාණන් වහන්සේට නැවත පූජා කරන්න පුළුවන්. ඒ නිසා මට පුදුම සතුටක් තියෙන්නේ කිව්වා. ඉතින් කොහොම හරි දැන් මේ සිටුතුමා බුදුරජාණන් වහන්සේට අර තිබ්බටත් වැඩිය උසස් ආකාරයෙන් ලස්සන සුඛෝපභෝගී කුටියක් සෑදෙව්වා. සාදවලා දැන් මෙතුණාගේ මේ සතුටුම දවස තමයි ඒ කුටිය පූජා කරන දවස. ඒ පුද්ගලයා කල්පනා කළා, හොඳයි, මං අදත් මේ සිටුතුමාට හොඳ පාඩමක් උගන්වන්නම්. අදනේ මේ සිටුතුමාගේ සතුටුදායකම දවස. මේ එහෙම කල්පනා කරලා මේ පුද්ගලයා මොකද කළේ? පොඩි කිනිස්සක් ඉනේ දවටාගෙන ගියා මේ සිටුතුමා මරණයටපත් කරන්න ඕන කියලා කල්පනා කරලා. ඉතින් දැන් මේ පුද්ගලයා සිටුතුමා ළඟට යනකොටම ඒ සිටුතුමා බුදුරජාණන් වහන්සේට වන්දනා කරලා භාග්‍යවතුන් වහන්සේට සුවසේ වැඩ වාසය කරන්න මේ කුටිය පූජා වේවා කියලා පූජා කළා. ඉතින් කොහොම හරි මේ සිටුතුමා භාග්‍යවතුන් වහන්සේට ප්‍රකාශ කළා, ස්වාමීනි, පහුගිය කාලේ මගේ මේ ධනය භෝග සම්පත් බොහෝසේ හානි වුණා. ස්වාමීනි, මට හිතෙනවා අර ගන්ධ කුටියටත් ගිනි තිබ්බේ. ඒක නැති කළා දැම්මේ අර භෝග ධනය හානියටපත් කරපු පුද්ගලයාම වෙන්නේ නැති කියලා ස්වාමීනි මට හිතෙනවා. කියලා මේ සිටු කුමාරයා, සිටු පුත්‍රයා බුදුරජාණන් වහන්සේට ප්‍රකාශ කළා. ඉතින් ඒ මොහොතේදී මේ ඒ සිටු පුත්‍රයා ප්‍රකාශ කළා, ස්වාමීනි, කොහොම නමුත් අද මම මේ පූජා කරපු කුටිය තුලින් මගේ ජීවිතේ රැස්වෙච්ච යම්තා කුසලයක් වේ නම් ඒ කුසලයේ ස්වාමීනි ඉස්සෙල්ලාම මගේ ධනයට හානි කරපු ගන්ධ කුටියට ගිනි තිම්බ පුද්ගලයාට තමයි මං ඉස්සෙල්ලාම අනුමෝදන් කරන්නේ කියලා අර පිරිසට ඇහෙන්න මේ සිටුවරයා ඒ පින අනුමෝදන් කළා අර පුද්ගලයාට. ඉතින් එතන ඒ පුද්ගලයාත් හිටිය නිසා ඒ පුද්ගලයාට මේ කාරණේ ඇසුණා.
ඉතින් අර පුද්ගලයාගේ ඇඟේ ලොඹු දැහැගත්තා. මොහු සංවේගයටපත් වුණා. මෙච්චර සත්පුරුෂයෙකුට මම මේ අලාභහානි සිද්ධ කළේ කියලා දුවගෙන ඇවිල්ලා අර සිටුතුමාගේ පාමුල වැඳලා මම තමයි ඒ සියල්ලක්ම කළේ කියලා සමාව ගත්තා. ඉතින් බුදුරජාණන් වහන්සේගෙනු සමාව ගත්තා. කොහොම හරි මේ සිටුවරයා අසා සිටියා ඔබ ඔච්චර මට ධන හානි කරන්න, භෝග හානි කරන්න, මේ ගන්ධ කුටිය පවා ගිනි තියන්න මොකන්ද ඔබට හේතුව? ඒ සඳහා මොකන්ද ඔබේ පදනම? ඒ මොහොතේදී අර පුද්ගලයා කියා සිටියා සිටුතුමනි, දවසක් දා ඔබට මතකද පාරේ ගමන් කරනකොට ඔබේ සේවකයන්ට ඒ පාරේ නිදාගෙන හිටිය මිනිසෙක් පෙන්නලා මෙන්න මෙහෙම වචනයක් ප්‍රකාශ කළා. අන්න ඒ පුද්ගලයා තමයි මම. ඒ වචනයට බැනගත් වෛරය, ඒ වචනේ ඇඟේ වද්දගත් නිසා තමයි ඔබට මේ වගේ හානියක් පාඩුවක් කරන්න මං කල්පනා කළේ. ඒ නිසා තමයි මේ ඔක්කොම කළේ කියලා සමාව ගත්තා. ඉතින් කොහොම හරි පින්වතුනි, මේ සිටු කුමාරයා, ඒ සුමංගල කියන සිටු කුමාරයා ඒ ජීවිතයේ කුසල් දහම් සම්පාදනය කරලා සුගතියේ උත්පත්තිය ලැබුවා. බුදුරජාණන් වහන්සේ දේශනා කළා, මහණෙනි, එදා අර ගන්ධ කුටිය ශ්‍රද්ධාවෙන් හදලා පූජා කරලා ඒ සිටුතුමාගේ ඒ ගන්ධ කුටියත් විනාශයට පත් කරලා ධනහානි භෝගහානි කරපු ඒ පුද්ගලයා තමයි අද ඔබ ඔය දැක්ක ඒ පිඹුර වෙලා උත්පත්තිය ලැබලා ආකාශයේ හිටියත් ගිජුලි හිණියන්ගෙන් ගින්නෙන් පීඩාවට පත් වෙලා මිරිකෙමින් ඇඹරමින් ජීවත් වෙන්නේ කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කළා. එදා ඒ කරපු අකුසලය මම මේ බින්දුතුල්ලාට මතක් කරන්න බලාපොරොත්තු වෙන්නේ, ආදරණීය දරුවනේ, අපි වචනයක් ප්‍රකාශ කරනකොට හොඳට කල්පනා කරන්න ඕන ඒ ප්‍රකාශ කරන වචනය තමාට යහපත්ද, අන් අයට යහපත්ද? ඒ ප්‍රකාශ කරන වචනේ මේ ජීවිතයේ සැනසෙනවද, අන් අයගේ ජීවිතයේ සැනසෙනවද? මා මේ ප්‍රකාශ කරන වචනේ අර්ථවත් වචනයක්ද, අනර්ථවත් වචනයක්ද? ඔන්නෝම කල්පනා කරන්න ඕන. එහෙම නැත්නම් යම් වචනයක් කිව්වොත් පින්වතුනි, ඒ වචනේ ආය ආපස්සට ඇදලා ගන්න බෑ. ඇතුන් 1000ක් යොදලා ආපස්සට ඇද්දත් වචනේ ආය ගන්න බෑ. දැන් සමහර වෙලාවට ඔබටත් අත්දැකීම් ඇති, මේ සමහර කාලවල මං අපරාධ ඒ වචනේ කිව්වේ. ඒ වචනේ නොකියා හිටියනම් අද මට මෙහෙම වෙන්නේ නෑ නේද? අපේ මිත්‍රත්වයේ යාළුකම අදටත් ඒ විදිහට රැකිලා තියෙනවා නේද කියලා ඔබටම සමහර වෙලාවට ඔබේ ජීවිතේ අත්දැකීම් ඇති. ඒ නිසා දරුවනේ, මේ වචනේ කියන එක ඊ타ත්ම ප්‍රවේශමෙන් භාවිතා කරන්න ඕන. වචනේ කියන එක අපිව දුගතියට යන තැනට ඇදලා දාන්න පුළුවන් ඔන්න ඔය වචනේ කියන එකට. අපිව සුගතියට අරන් යන්නත් පුළුවන් ඔන්න ඔය වචනේට. ඒ නිසා අද මේ බණපදයේ මේ ආදරණීය දූල පුතාලට කියා දුන්නේ මේ ජීවිතය ගත කරනකොට වචනය සංවර කර ගැනීම සඳහා. නිසා වචනයක් කතා කරනකොට හිතන්න ඕන, මේ වචනේ මටත් ඒ අහන කෙනාටත් යහපත් වන අන්දමට මා මේ වචනේ කතා කරනවා. ඒ වගේම තමයි තවත් පැත්තකින් අපි කල්පනා කරන්න ඕන, අපිට කොච්චර වචනයෙන් බැන වැදුනත්, ඒ වගේම අපිට කොච්චර මේ චෝදනා කළත්, දෝෂ කළත්, හැබැයි අපි ඒ වචනේ අපේ ඇඟේ වද්ද ගන්න නැතුව හිටියොත් ඒක වචනයක් විතරයි. ඒක අනිත්‍ය දෙයක්. ඒ වචනේ මම මොකටද ඇඟේ දාගන්නේ? ඒ වචනේ මොකද මං ඇඟේ දාගෙන මගේ හිත මේ කෙලසා ගන්නෙ? ඔන්නෝම කල්පනා කරගෙන ඒ වචනේ අහක් කළා දාන්න. අහ කියන වචන අපි ඇඟේ ගා ගන්න ඕනේ නැහැ. ඒ නිසා ඔන්න ඔය විදිහට වචනේ පිළිබඳව පිළිපැන්දොත් දරුවනි, මේ ජීවිතය ඒකාන්තයෙන් යහපත්සේ ගත කරන්න ඒකාන්තයෙන් උපකාර වෙනවා. ඒ වගේම සංසාර ගමන සුගතියක් කරගන්න ඒකාන්තයෙන් උපකාර වෙනවා. දැන් බලන්න, අර සිටුතුමා අර වැරද්ද පෙන්නුව ගමම්ම අර පුද්ගලයාගෙන් සමාව ඉල්ල ගත්තා. මේ ඒ වචනේ ඉල්ලාස් කරගත්තා. ඒ වචනේට මට සමාව වෙන්න. ආයේ එහෙම දෙයක් මගෙන් ඔබට කියවෙන්නේ නැහැ කියලා සමාව ගත්තා. අන්න ඒ වගේ අපි කතා කරන වචනය යෝනිසෝ මනසිකාරයෙන් කතා කරමු. අපි වචනයක් පිටකොලොත් ඒක දස කතාවක්ම පිට කරමු. අපේ මේ කටෙන් කාගේවත් හිතක් අවසන්නේ මොකද අපි මේ ජීවත් වෙන ටික කාලයට. ඒ නිසා මෙන්න මේ බණපදේ හොඳට මතක තියාගෙන මේ ජීවිතයේ ටික කාලය තුල යහපත් වචන කතා කරන්න. අනුන්ගේ සිත සනසන වචන කතා කරන්න. ඔය වචනයෙන් කාටවත් දුක් දෙන්න එපා. බුදුරජාණන් වහන්සේ දේශනා කළේ වචනයෙන් සුචරිතේ සම්පාදනය කරන්න. පුළුවන් තරම් ඔය වචනයෙන් දරුවනේ බුදුගුණ සජ්ජායනා කරන්න, පිරිස් සජ්ජායනා කරන්න, ධර්මයේ සජ්ජායනා කරන්න. එතකොට ඒ වචනයෙන් කාය සුචරිතේ සම්පාදනය වෙනවා, වචී සුචරිතේ සම්පාදනය වෙනවා, මනෝ සුචරිතේ සම්පාදනය වෙනවා. එනිසා මේ උතුම් බණපදයේ හැම දිනාටම වචනේ සංවර කර ගැනීම සඳහා සදෝපදේශයක්, පාරමිතාවක් වේවා කියලා මහා සංඝරත්නය වෙනුවෙන් පළමු කොට ආශිර්වාද කරනවා, ප්‍රාර්ථනා කරනවා. හැම දිනාටම තෙරුවන් සරණයි. දස බල සීලප්පබවා
නිබ්බාන මහා සමුද්‍ර පරියන්තා අට්ටංග මග්ග තලිලා ජින වචන නදී චිරම් මහතු